iPhone Fix ළඟට channel එකට කවුරුත් සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට අරන් ආවිල්ලා තියෙන්නේ තවත් quick review එකක්. Redmi Note 12 Pro කියන device එකේ 4G device එකේ quick review එකක් තමයි අද මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට අරන් ආවිල්ලා තියෙන්නේ. අපි වීඩියෝ එකට ගිහින් බලමු මේ device එක කොහොමද perform කරන්නේ, ඒ වගේම ගෙවන ගානට වටිනවද කියලා. अब मुलिम Redmi Note 12 Pro device එකේ display එක ගැන කතා කරොත් අපිට AMOLED display එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම 120 Hz refresh rate එකක් එක්ක මේකට එකතු කරලා තියෙනවා ඒගොල්ලෝ Dolby Vision කියන ටෙක්නොලොජි එක. ඊට අමතරව අපි display එක ගැන කතා කරොත් 6.67ක් අඟල් 6.67ක display එකක් අපිට මේක බලා ගන්න පුළුවන්. ඒ වගේම screen to body ratio එක 86.0ක් මේ device එකේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කතා කරමු platform එක ගැන device එකේ. සාමාන්‍යයෙන් දැන් ඉස්සර වගේ නෙමෙයි අපි phone එකක් ගනිද්දි අපිට මේකට එන Android version එක ඒ වගේම customize කරපු versions එක සමාගම් වලින් customize කරපු versions එනවා. pure Android එන models තියෙනවා. මේ වගේ දේවල් එක්ක අපි ගොඩක් වෙලාවට බලනවා මේ UI එක අපිට ගොඩක් ගැලපෙනවද? ඒ වගේම මේ Android version එක අපේ apps එක්ක compatible වෙනවද? මේ වගේ දේවල් එක්ක අපි platform එක ගැන ලොකු අවධානයක් යොමු කරනවා. අපි කතා කරොත් මේ device එකේ platform එක ගැන අපිට බලා ගන්න පුළුවන් Android 11 වල සිට Android 13 දක්වා device. දැන් අලුත්ම version එක Android 13 support කරන version එකක් විදිහට තමයි ඒගොල්ලෝ release කරන්නේ. ඒ වගේ MIUI 13 එක්ක මේ device එක release කරාට මේ වෙද්දී MIUI 14 දක්වා මේ device එකට support කරනවා. ඉදිරියේදී Redmi ලගේ එහෙම නැත්නම් Xiaomi ආයතනයේ අලුත්ම UI එක එහෙම නැත්නම් Xiaomi ආයතනයේ අලුත්ම customized UI එක ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ device එකේ ඒගොල්ලෝ announce කරලා තියෙනවා Redmi Note 12 Pro device එකටත් මේ version එක support කරනවා කියලා. device එකේ chipset එක ගැන කතා කරොත් අපිට Qualcomm Snapdragon 732G chipset එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක 8 nanometer ප්‍රමාණයේ chipset එකක්. අපි device එකේ CPU එක ගැන කතා කරොත් අපිට octa-core CPU එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම GPU එක ගොඩක් වෙලාවට අපි GPU එක ගැන බලන්නේ අපේ ගේමින් කරන කට්ටියට, ඒ වගේම විවිධ විවිධ graphic වැඩ මේ device එකකින් කරන්න බලාපොරොත්තු වෙන කට්ටියට GPU එක ගොඩක් වැදගත්. අපි GPU එක බලාපොරොත්තු වෙන ගොඩක් වෙලාවට හොඳ GPU එකක් CPU එකට ගැලපෙන විදිහට. Redmi Note 12 Pro device එකේ GPU එක විදිහට Adreno 618 කියන GPU එක include කරලා තියෙනවා device එකත් එක්ක. ඒ නිසා ඔයාලට හොඳ ගේමින් එක්ස්පීරියන්ස් එකක් මේ device එකකින් බලා ගන්න පුළුවන්. ගේමර්ස්ලාට ඒ වගේම සාමාන්‍ය වීඩියෝ පැත්ත වැඩ කරන කට්ටියට මේ device එක ගොඩක් compatible වෙනවා. මොකද ගෙවන ගානත් එක්ක ගොඩක් වටින device එකක් නිසා. ඒ වගේම මේ හැමදේම හරියට වැඩ කරන්න නම් අපිට හොඳ memory එකක් තියෙන්න ඕන device එකේ. මොකද අපි ෆොටෝ එකක් capture කරාට අපිට තියාගන්න ලොකු memory එකක් නැත්නම් අපිට ගොඩක් වෙලාවට මේක ලොකු කරදරයක් වෙනවා. ඒ වගේම අපිට හොඳට apps අතර මාරු වීමේ හැකියාව තිබ්බට වැඩක් නැහැ. අපිට apps ගොඩක් පාවිච්චි කරන්න බැරි නම් අපිට RAM capacity එකක් නැත්තම්. මේ වගේ දේවල් නිසා අපිට memory එක ගොඩක් වැදගත් device එකක. Redmi Note 12 Pro කියන device එකේ අපිට බලා ගන්න පුළුවන් memory 128GB ROM එකක් වගේම 6GB RAM එකක් එක්ක version එකක්. ඒ වගේම 256GB ROM එකක් එක්ක 8GB RAM එකක් එක්ක version එකක් අපිට බලා ගන්න පුළුවන්. වෙළඳ පොලේ මිලදී ගන්න පුළුවන්. ඔයාලට ගැළපෙන විදිහට, ඔයාලට සරල වෙන විදිහට ඔයාලට පුළුවන් මේ device එක මිලදී ගන්න memory capacity අවශ්‍යතාවය අනුව තෝරාගෙන. අපි device එකේ main camera ගැන කතා කරමු. මොකද camera එක කියන්නේ ගොඩක් වෙලාවට වැදගත්. අපි ඉස්සර phone ගැන කතා කරනවා වගේ නෙමෙයි. අපි දැන් phone එකකින් බලාපොරොත්තු වෙන දේවල් ගොඩක් වෙනස්. අපිට camera එක ගොඩක් වටිනවා phone එක. phone එකේ camera එක ගැන කතා කරොත් quad camera setup එකක් තමයි අපිට මේ device එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම 108 megapixel camera එකක් main camera එක විදිහට අපිට බලා ගන්න පුළුවන්. 1.9 aperture එකක් එක්ක wide lens එකක් එක්ක අපිට බලා ගන්න පුළුවන් මේ device එකේ camera setup එකේ include වෙලා තියෙනවා. ඒ වගේම 8 megapixel camera එකක්, ඒ වගේම 2 megapixel macro sensor එකක්, ඒ වගේම 2 megapixel depth sensor එකකුත් මේ device එකේ include වෙනවා මේ camera setup එක ඇතුලේ. මේ camera setup එක පාවිච්චි කරලා අපිට වීඩියෝ පහසුකම හැටියට 4K 30fps පහසුකමත් අත්විඳීමේ හැකියාව Xiaomi ආයතනයේ ලබා දීලා තිනවා. මේ camera setup එකෙන් 4K videos capture කරන්න පුළුවන්. ඒ වගේම 30fps අගයකට capture කරන්න පුළුවන් කියන එක ගොඩක් වෙලාවට අපිට smooth video එකක් ලබා ගැනීමට ලොකු chance එකක් වෙන්න පුළුවන්. try කරලා බලන්න. ඔයා ගාවත් main device එකක් තියෙනවනම් එහෙම නැත්නම් ඔය device එකක් ගන්න බලාපොරොත්තු වෙනවනම් මේ device එක try කරලා බලන්න. ඔයාට හොඳ video experience එකක් ලබා ගන්න පුළුවන් මේ device.
අපි selfie camera එක ගැන කතා කරද්දී ගොඩක් වෙලාවට social media වල වැඩ කරන කට්ටියට ඒ වගේම නිතර live program කරන කට්ටියට මේ selfie camera එක ගොඩක් වැදගත්. selfie camera එක ගැන කතා කරද්දී අපිට 16 megapixel selfie camera එකක් 2.4 aperture එකක් එක්ක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ camera එකෙත් එහෙම නැත්නම් selfie camera එකෙත් අපිට video support කරනවා 1080p 13 fps video කිරීමේ හැකියාව මේ selfie camera setup එකෙත් අපිට බලා ගන්න පුළුවන්. sound ගැන කතා කරන එක මම හිතන්නේ ගොඩක් වැදගත් කියලා. මොකද ගොඩක් වෙලාවට Xiaomi device වල බලා ගන්න පුළුවන් sound setup එකම තමයි මේකෙත් බලා ගන්න පුළුවන් වෙන්නේ. අපිට අලුතෙන් හම්බෙච්ච හැම device එකකම වගේ අපිට speaker එක loud speaker එක stereo speakers විදිහට support කරන විදිහට stereo support කරන විදිහට තමයි අපිට release කරේ. ඒ නිසා මේ device එකෙත් ඒ විදිහටම ඒ දේ include වෙනවා. ඒක ගොඩක් වැදගත් key point එකක් විදිහට මම සලකන්නේ නැහැ. හරි. අපි දැන් කතා කරමු මේකේ security පැත්ත ගැන. ගොඩක් වෙලාවට Redmi device කියන්නේ security පැත්ත ගැන ගොඩක් අවධානය යොමු කරන device එකක්. අපි සාමාන්‍ය phone repairing ශාස්ත්‍රයේ ගත්තන් පස්සේ මේකේ security පැත්ත ගැන හොඳ අවබෝධයක් මට තියෙනවා. මේ Xiaomi වල security අනිත් හැම Android phone එකත් එක්කම සාපේක්ෂව බැලුවම ගොඩක් දුරට ඉස්සරහින් ඉන්නවා කියලා මට කියන්න පුළුවන්. මේ device එකේ fingerprint side mounted fingerprint එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මීට අමතරව face unlock පහසුකමත් මේ device එකෙන් ඔයාලට ලබා ගන්න පුළුවන්. එතකොට වැදගත්ම දේ මේ device එකේ battery health එක කොහොමද? ගොඩක් වෙලාවට device එක කොච්චර හොඳ වුණත් වැඩක් නැහැ අපිට හොඳ battery capacity එකක් නැත්තම්. මේක ගොඩක් වෙලාවට අපිට කොච්චර හොඳ camera එකක් තිබ්බත් වැඩක් නැහැ අපිට හොඳ battery එකක් මේ device එකේ include වෙන්නේ නැත්තම්. මේක හැමතිස්සෙම බලපාන දෙයක්. මේක ගොඩක් වෙලාවට ෆෝන් එක පාවිච්චි කරන කෙනෙක්ගෙන් එක්ස්පීරියන්ස් එකට ලොකු හානියක් කරන දෙයක් තමයි මේ බැටරි කැපැසිටි එක. අපි මේ ඩිවයිස් එකේ බැටරි කැපැසිටි එක ගැන කතා කරගොත් අපිට මේ ඩිවයිස් එකේ 5000 mAh බැටරි එකක් බලා ගන්න පුළුවන්. මේක ගොඩක් වෙලාවට ඔයාලට හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් බැටරි ලයිෆ් එකක්. මේ බැටරි එකක් මේ වගේ ප්‍රමාණයක බැටරි එකක් තියෙන ඩිවයිස් එකක් අපිට සාමාන්‍යයෙන් සාමාන්‍ය භාවිතයේදී දවස් 2කට ආසන්න කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. අපි device එකකින් gaming වගේ දේවල් කරනවා නම් එහෙම නැත්නම් නිතරම social medias වල ඉන්නවා නම් camera එක වගේ පාවිච්චි කරනවා නම් අපිට දවසක කාලයක් වගේ මේ battery health එක සම්පූර්ණයෙන්ම පාවිච්චි කරන්න පුළුවන්. battery එක ගැන කතා කරාම battery එක charge වීමත් අපිට ගොඩක් වැදගත්. මොකද battery capacity එක වැඩි වෙන තරමට අපිට battery එක charge වීමට ගත වෙන කාලය වැඩි වෙනවා. මේ නිසා fast charging කියන technology එක අපි දැන් ගොඩක් device වල දකිනවා. මේ device එකෙත් අපිට බලා ගන්න පුළුවන් 67 watt fast charging method. 67 watt fast charging support කරන device එකක් විදිහට. මේ device එක ඉක්මනින්ම පොඩි කාලයක් ඇතුළත අපිට full charge කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඔයාගේ අවශ්‍යතාව වෙනුවෙන් පාවිච්චි කරන්න පුළුවන් device එකක්. මෙච්චර ඉක්මනට charge වෙන battery එකක් ඒ වගේම ගොඩක් වෙලා පාවිච්චි කරන්න පුළුවන් battery එකක් තියෙන නිසා මේ device එක හොඳ device එකක් ඒ පැත්තෙන් බැලුවා. අද මම කතා කරා Redmi Note 12 Pro 4G device එක ගැන. අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පාලින් තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට පැත්තේ තියෙන bell icon එක all notification දාලා තියාගෙන එහෙම නොත් තමයි වීඩියෝ එකක් upload කරගමම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු.